हाय भगवान, बोले मैं अभी स्पोकन इंग्लिश से लेना पढ़ाई करने हर लिया ने मातृकार बाय लीप्स एंड बाउंड्स बाय लीप्स एंड बाउंड्स बड़ा कदगत है फ्रेज एक आप मतलब इंग्लिश से कतार में काटती है इतना पावच फेस विभाग खाली फास्ट पेपर्स स्पोकन इंग्लिश रिटन इंग्लिश बाय लीप्स एंड बाउंड्स बाय लीप्स एंड बाउंड्स मुखा बाय लीप्स एंड बाउंड्स इता वेगे हाँ इता वेगे जगन सिंह तेरू इता वेगे Okay, write the Sinhala meaning. Ita vegayen. English वाली में क्या तेरे में किया ना? Rapid क्या नुकसान है? वो बोलो rapid क्या लगाया नुकसान है ना? Rapid क्या ना वेगवान? Rapidly वेगायें. रैपिड एंटीजन टेस्ट के लगाने में जा सर वेग बात रैपिडली वेग है खाली बाय लीप्स एंड बाउंड्स के अनुसार दे ना रैपिडली देखिए हम तेरे को मौका दे इतना वेग है खाली अभी उदाहरण लियो किसी हम देख वेग है वेना वाना हो वेला तीन वाना अपने मेरे पावच कराने पड़ो खाली ना मेरे से लोग तेरे पार्टनर करना वाली महासेला ये मने पर क्या नहीं पड़ो मगे दैनुम इतना वेगेन वैली वेला थी ना मगे दैनुम माय नॉलेज वैली वेला थी ना प्रेजेंट परफेक्ट में कादे सूत्र है हैज हरी हैव हरी एक वर्ब के पास्ट पार्टिसिपल दानो तर माय नॉलेज क्या ने अनकाउंटेबल नाउन ने का ठीक है गणना करने बहन दैनुम की ने दैनुम एक का इधर कहते हैं कि गणना करने पड़े वाले बह एना मेक अनकाउंटेबल गणना करने है कि नाम पा दिया गणना करने है कि नाम पा दे सियाल में एक वचन सब्जेक्ट एक वचन है ना अभी दारण ने हैज हैव ने में हैज माय नॉलेज हैज इंप्रूव्ड इंप्रूव्ड किया ने पास्ट पार्टिसिपल एक किया ने दिवनु वेला तीये ना दिवनु वेला तीये ना मागे दारण में दिवनु वेला तीये ना इतारे गे बाय लीप्स एंड बाउंड्स यार पढ़ेंगे दारण My knowledge has improved by leaps and bounds. एक ही हुए, मगे दैनु में इतावे गेन दिवनु वेलाती है ना। सिंगल देर मत लिया कर। श्रीलंका आर्थिक इतना वेगन संवर्धन दें उदाहरण श्रीलंका आर्थिक संवर्धन मैं इंप्रूव ड्यून वेला श्रीलंका आर्थिक संवर्धन has developed has එකට පස්සේ අපි දාන්නේ verb එකේ past participle developed ed දාන දින එතකොට සංවර්ධනය වෙලා තියෙනවා ශ්‍රී ලංකාවේ ආර්ථිකයේ එක වචන ඒක නිසා අපි has තමයි දැම්මේ has නෙමෙයි ශ්‍රී ලංකාවේ ආර්ථිකයේ සංවර්ධනය වෙලා තියෙනවා by leaps and bounds
ඉතා වේගයෙන් මෑත වර්ෂවල පසුගිය වර්ෂවල කියලා කොහොමද කියන්නේ in recent years recent කියන්නේ මේ ළඟ මෑත ළඟ වර්ෂවල පසුගිය මේ මෑත වර්ෂවල ශ්‍රී ලංකාවේ ආර්ථිකය ඉතා වේගයෙන් සංවර්ධනය වෙලා තියෙනවා හරි දැන් මේ present perfect කියන්නේ අතීතයේ සංවර්ධනය වුණා දැන් ඒක සංවර්ධනය වෙච්ච එක ප්‍රතිඵල දැන් පේන්න තියෙනවා හරි එහෙම තියනවා දැන් නෑ මෙතන මගේ දැනුම දියුණු වෙලා තියෙනවා අතීතයේ දියුණු වුණා දැන් ඒක ප්‍රතිඵල තියෙනවා හරි දැන් මට ඉහළ ලකුණු තියෙනවා high marks ඒක දැන් present perfect එකට බහිනවා continuous Tenses start කර ගන්න. Present continuous am is a එක වෙබ් එකට ing දාන්න. හරි. ඇගේ සෞඛ්‍ය කියන්නේ ඇගේ කියන්නේ her. සෞඛ්‍ය health. හරි. Her health. දියුණු වෙමින් පවතිනවා. ඇගේ සෞඛ්‍ය කිව්වම ඒක වචනේ. ඒක නිසා අපි දාන්නේ is. දියුණු වෙමින් කියන්නේ improve කියන වෙබ් එකට ing දාන්න. හරි. ඇගේ සෞඛ්‍ය දියුණු වෙමින් පවතිනවා. By leaps and bounds. ඉතාල වේගයෙන් මේ දවස්වල කියලා කියන අපිට අවශ්‍ය නම් these days කියලා දාන්න පුළුවන් these days ඒ කියුවේ මේ දවස්වල ඇගේ සෞඛ්‍ය ඉතාල වේගයෙන් දියුණු වෙමින් පවතිනවා කියන්නේ අර මක්කල් ලෙඩක් හැදිලා තිබිලා ඉක්මනට හොඳ වෙමින් පවතිනවා उदाहरण देने बना दे बाय एक्स एंड बाउंस दार उदाहरण देने बना दे यूजिंग बाय एक्स एंड बाउंस किसी अंदर किताब लेके बिना हल इत मत कर गा उनका उदाहरण देना ඔහු ඉංග්‍රීසි වල ඉතා දියුණු. ඒ කියන්නේ ඉතා වේගෙන් දියුණු වෙලා තියෙනවා. ඉතා හොඳ දියුණුවක්. නැත්නම් ඔහු ඉංග්‍රීසි වල ප්‍රගතියක් ලබලා තියෙනවා. දියුණුවක් ලබලා තියෙනවා. ඉතා වේගෙන් කොහොමද කියන්නේ? නම් කොහොමද උඩින් දානවා? අපිට කියන්න පුළුවන් ඔහු he has made progress progress කියන්නේ දියුණුව නැදනට තේරුම් ලියා ගන්න මේ has made progress කියන්නේ ප්‍රගතියක් නැත්නම් දියුණුවක් හරි improve කියන එකම තව විදිහකට අපි කියුවා දියුණුවක් ලැබලා තියෙනවා ලබා තියෙනවා she has made progress මොනවද in english So he has made progress in English by leaps and bounds. ඉතා වේගෙන් තමයි ප්‍රගතියක් ලබලා තියෙන්නේ. He has made progress in English. ඔහු ඉංග්‍රීසි වල ප්‍රගතියක් දියුණුවක් ලබලා තියෙනවා by leaps and bounds. ඉතා වේගෙන්. Ready to flash.
ජීවන වියදම ඉතා වේගයෙන් ඉහළ යමින් පවතිනවා. කොහොමද කියන්නේ? ජීවන වියදම ඉතා වේගයෙන් ඉහළ යමින් පවතිනවා. මේ දවස්වල සිදු වෙන දේවල්. අපිට මේ දවස්වල කියලා කියන්නේ nowadays කියලා ලස්සන අකුරක් තියෙනවා. හරි. Nowadays. Nowadays කියන්නේ මේ දවස්වල. ජීවන වියදම. The cost of living. The cost of living කියන්නේ ජීවන වියදම. කියන්නේ බහන්ඩ වෙන මිල ගණන්. Nowadays කියන්නේ මේ දවස්වල හරි. Nowadays මේ දවස්වල these days වගේ තමයි. විතරම ඉංග්‍රීසි කතා කරන කට්ටිය පාවිච්චි කරනවා. ලියන්නත් පුළුවන් nowadays දාලා. Nowadays the cost of living මේ දවස්වල ජීවන වියදම ඉහළ යනවා කියන පුළුවන් is going up. Going down නෙමෙයි going up උඩට යනවා. වැඩි වෙනවා. නැත්නම් increasing කියනත් පුළුවන්. හරි. එහෙම නැත්නම් increasing. ඒත් වැඩි වෙනවා. Increasing කොහොමද? By leaps and bounds ඉතා වේගයෙන්. Is increasing. By leaps and bounds. හරි පලියල. Nowadays මේ දවස්වල the cost of living ජීවන වියදම is going up. ඉහළ යමින් පවතිනවා. By leaps and bounds. ඔයගලන්ට මේ ස්කෝලේ විභාග නැද්ද? ඔන්ලයින් විභාග නැද්ද? කොහොමද? නෑ සර්. නෑ. සෙනෙත් නැද්ද? ඔන්ලයින් විභාග නැද්ද? නෑ සර්. හා? ඔන්ලයින් විභාග නැද්ද? ඇහෙන්නේ නැද්ද? නෑ. ආ හරි. කාරණා උදාහරණ දෙන්න. Who can give me an example using by leaps and bounds? By leaps and bounds පාවිච්චි කරලා කාරණා උදාහරණ දෙන්න. පුළුවන්. By leaps and bounds. ඉතා වේගයෙන්. හරි උදාහරණ දෙක තුනක් ලියන්න ඉඩ තියන්න. ක්ලාස් පටන් ගත්තාම මට ගෙදර ඉන්න ගමන් ලියලා පෙන්නන්න. මම පාඩම් කරන්නම්. පාවිච්චි කරනවා නම් වඩා හොඳයි ඉංග්‍රීසි. ලියද්දි පාවිච්චි කරන්න පුළුවන් කතා කරද්දි පාවිච්චි කරන්න පුළුවන් දෙකම වැදගත්. කලින් පාස් පේපර්ස් වල තැයිලා තියෙනවා. හරි. අපි යමු ඊළඟ ෆේස් එකට. තවණ කියන්න පුළුවන්. ඔහු ඉතාලියේගෙන් ලකුණු රැස් කරනවා. ක්‍රිකට් මැච් එක වගේ 6 ඒව ගහනවා 4 ඒව ගහනවා. කොහොමද? He is scoring marks. He is scoring. රැස් කරනවා ලකුණු රැස් කරනවා. Scoring. marks meter runs hari e lakuna kiyala runs kiyala runs by leaps and bounds ita vege hari 6 4 yaga hanik ena nitharama strike rate ekak 100 wage uda thiyana na he is scoring marks by leaps and bounds oh ita vegen lakuna rest karana hari a vibhagayata tape ekak liyena kota i am scoring marks to disilla runs dan metana marks he is scoring runs by leaps and bounds metana marks I am scoring marks by leaps and bounds. Mass paper එකට වගේ, අනන්ත paper එකට වගේ. ඉතා වේගෙන් ලකුණු රැස් කරනවා. හරි, ඊළඟට in a nutshell. In a nutshell කියන්නේ ඉතා කෙටියෙන්. Very briefly. ඉතා කෙටියෙන් යමක් ඉතා කෙටියෙන් කියනවා in a nutshell write in a flash අදාලියල write in a jiffy very briefly if you want to say something very briefly you can use the phrase in a nutshell වඩ කිසියම් දෙයක් ඉතා කෙටියෙන් කියන්න ඕන නම් වඩ පාවිච්චි කරන්න බලා ඉන්න නැක්ෂල් කියන ෆ්‍රේස් එක.
ඔහු මට සිද්ධිය පැහැදිලි කළා ඉතා කෙටියෙන් හිතන්න මොකක් හරි ඇක්සිඩන්ට් එකක් වුණා ඒ වගේ සිද්ධියක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි කලබලයක් ඇති වුණා හරි රණ්ඩුවක් වුණා මොකක් හරි සිද්ධියක් හරි ඔහු ඒ සිද්ධිය මට ඉතා කෙටියෙන් පැහැදිලි කළා ඉතා කෙටියෙන් පැහැදිලි කළා කිව්වහම වැල් වට අරන් නැතුව to the point ඒ කියන්නේ අවශ්‍ය කරුණු ටික සහිතව හැබැයි ඉතා කෙටියෙන් කියන කරුණු හරන්නේ නැහැ Number one, he explained. Ohu explained kya pehadili karana wa pehadili kala na idi dana. Hai. Ohu pehadili kala matter. Matter kya ni me. Ohu pehadili kala matter. Siddhiya. Siddhiya kya ni incident. He explained me the incident. Siddhiya. He explained me the incident in a nutshell. Oh, my dear Siddhi, it's okay. Here, I have it. Hello. What about the fact that I have given you the okay? Here, magalang very well aware na. But very well aware na. I'm busy. I haven't got enough time. So, can you tell me the story in a nutshell? Can you tell me the story in a nutshell? Can you? Because we are talking about Kuluwan. Name Kuluwan. The question. ඔයාට you කියන්න tell can you tell ඔයාට පුළුවන් ද කියන්න කාටද මට can you tell me මොකද කතාව can you tell me the story කොහොමද කෙටියෙන් in a nutshell can you tell me the story in a nutshell ඔයාට මට කතාව කෙටියෙන් කියන්න පුළුවන්ද ඉන්න නැක්ෂල් කියන වචනේ රෙසන් පොයින්ට්ස් පාස් පේපර්ස් වලත් තියෙනවා මතක විතර කලින් ඕලල් පාස් පේපර් එකත් ඇවිල්ලා තිබ්බා ඉතින් මේවා තේරුම් ගන්න නැත්නම් තොරතුරු ප්‍රශ්න කරද්දී අමාරු වෙනවා ඒ අරුණාම කොහොමවත් ඔයාගේ ජීවිතේට ඉංග්‍රීසි කතා කරද්දී මේක වැඩ ගන්නවා ඉන්න නැක්ෂල් ඉතාල කෙල්ලි මට පාඩම කැටි උගන්නන්න බෑ. ඒකට වෙලාව යනවා. කොහොමද කියන්නේ? මට I can't teach the lesson. උගන්නන්න බෑ පාඩම. කැටියෙන්. In a nutshell. In a nutshell. හරි. ඒකට වෙලාව ගත වෙනවා. ඒකට වෙලාව ගත වෙනවා කියන්නේ කියලා කොහොමද කියන්නේ? පුළුවන් බලන්න කියන්නේ. ඒකට වෙලාව ගත වෙනවා. Can you tell me? පුළුවන් කියන්නේ. ඒකට වෙලාව ගත වෙනවා. හරි. මේකත් ගොඩක් වැදගත් වාක්‍යයක්. ඒකට වෙලාව ගත වෙනවා. ඒකට it ගන්නවා ගත වෙනවා. Take. It ඒක වචන. ඒ නිසා s එකක් දාන්න. It takes වෙලාව. කාලය. Time. It takes time. එකට කාලය ගත වෙනවා හරි කෙටියෙන් කියනවා නම් මම පරිගණක වේලාව වලට කැමැත්තක් නැහැ උනන්දුවක් නැහැ කොහොමද කියන්නේ කෙටියෙන් කියනවා නම් අම කම්පියුටර් ගේම්ස් වලට ඔන්ලයින් ගේම්ස් වලට උනන්දුවක් නැහැ කැමැත්තක් නැහැ කොහොමද කියන්නේ
කෙටියෙන් කියනවා නම් කියලා කියන්න ඉන්න නක්ෂල් කියන එක ඉස්සරහට ගන්න පුළුවන් ඉන්න නක්ෂල් මම උනන්දුවක් දක්වන්නේ නැහැ මම උනන්දුවක් දක්වන්නේ නැහැ කොහොමද කියන්නේ I am not interested in I am not interested in interested in කියන එක දන්නවනේ ඔයාලා උනන්දුවක් දක්වනවා interested in කියන්නේ not දැමහම උනන්දුවක් දක්වන්නේ නැහැ computer games හරි ඔයගොල්ලෝ එහෙමයි ඉන නක්ෂේ කේටීම් කියනවා නම් I am not interested in computer games स्पोकन नल्ली केटी ये दोनों हैं कार्य करने। We are going to अभी किसी अंदर कराने आना, वाहन ने आना, close going to close क्या ने वाहन ने आना, मुखाद the company समागम है केटी ये किरण अभी समागम वाहन ले जाना ही है because of the COVID-19 pandemic, COVID-19 වසංගතය නිසා the income is reducing. ආදායම අඩු වෙමින් පවතිනවා. So, in a nutshell, කෙටියෙන් කියනවා නම් we are going to close the company. අපි company එක වහලා දාන්නයි යන්නේ. मेरे नाम पे संबंधित रूप से आवाज़ चलिया मैं खाली किया दूँ ना बंकोलत तेला किले को हम दिखें बंकोलत on the rocks अब ये क्या निकला these days मेरे दावा से ले these days मेरे दावा से ले it's acre on the rocks it is on the rocks अरे it is on the rocks क्या नेगा बांकोलत it क्या ने एक on the rocks क्या ने बांकोलत थे ला मैं वहाँ के डे क्रिया का डे कानिवारे ये दिए थे इतने साथ ही is क्या ने क्या होता है it क्या ने क्या कहा निशा आने में is it is on the rocks मैं is क्या ने क्या था it क्या on the rocks क्या ने बांकोलत हाँ Now take your save book. Pubudu, Pubudu, है ना दर? Pubudu. Okay. Oh, अभी माय मदर का ना सेका क्लियर? माय मदर का ना नहीं, हर. मैं सेका माय मदर का ना मांग. एक बार आवश्यक रहता कला, दहेज़ आवश्यक रहता कला, हर. नमी आवश्यक रहता क्या रहना? जब वो लोग नमी आवश्यक था माय थी. नमी आवश्यक आगे था माय देंगे क्या? अतः केला दम्मा टा अट ग्रेड डेट ऑल केला दान अतः वसरे वाई से काय हरे नमः वसरे आलू ताय एक निशा मेक देना होगा लटात माइमा देखियो हम इतनी पढ़ी काले से का हाय वसरे वगैरह चना मेरा वाले लटाते ना पचना वक्त में ने में मेक चेद या हरे चेद या मेक पैराग्राफ से का क्लियर ने पैराग्राफ से का चेद या वचन पानामा का हैटर का हैटर
වචන 50ක් සහ 70 අතර තමයි දැන් ඉන්නේ. කලින් දුන්න කලින් ආය වචන 50 සහ 60 අතර ලියන්න කියලා. දැන් එන්නේ අලුතින් වචන 50ත් 70ත් අතර ඡේදයක් ලියන්න කියලා නේද ඉස්සරහට දෙන විභාග වලට. ලේසි. ලකුණු 5ක් හම්බෙන්න හැද. හරි. ලකුණු 5යි හම්බෙන්නේ. ඒකට මේ 5 වටිනවා. මම අද ලියන්න යන එක ඔයගලන්ට මයි මන්ද විතරක් නෙමෙයි. මාතෘකා පහකට ලියන්න පුළුවන්. පහකට හොයිට පෙර වැඩි වෙනත් පුළුවන්. මයි මදාවත් ලියන්න පුළුවන් මයි මදේ. මයි බෙස්ට් ෆ්‍රෙන්ඩ් ආවත් මගේ හොඳම යාළුවා. ඒත් මයි මද ගැන ලියන්න පුළුවන් නේද? ඊට පස්සේ ද මොස්ට් ඉම්පෝටන්ට් පර්සන් ඉන් මයි ලයිෆ්. මගේ ජීවිතේ වඩාත්ම වැදගත් පුද්ගලයා. ඒත් ලියන්න පුළුවන් නේද මයි මදේ. ද මොස්ට් වැලියුබල් පර්සන් ඉන් මයි ලයිෆ්. වඩාත්ම වටින ද මොස්ට් ප්‍රෙෂස් ඕ වැලියුබල්. ප්‍රෙෂස් වැලියුබල් කියන්නේ වටින. වඩාත්ම වටින ඒත් කියන්න පුළුවන්. ද හීරෝ ඔෆ් මයි ලයිෆ්. මගේ ජීවිතේ වීරයා. නැත්නම් ද රෝල් මොඩල්. මාර්ගෝපදේශක චරිතේ ඒ වගේ කියන්න පුළුවන් නේ ආදර්ශයට ගන්න චරිතේ සියදට මේ සේවි ගැලපෙනවා එහෙනම් මාත්‍රිකා පහකට හයකට ගැලපෙන එකක් ලියන්න ඇසේ පොතේ ලියන්න ඡේදයක් හරි රචනාවක් නෙමෙයි ඡේදයක් ලියන්න තියෙනවා the most important person වඩාත්ම වැදගත් පුද්ගලයා in my life මගේ ජීවිතේ මේක ලස්සන songs වගේක් තියෙනවා මම අන්තිමට දාලා පෙන්නන්නම් මයි මදර් ගැන මම දිනන වෙන songs වගේක් තියෙනවා හරි මෙතන important කියන්නේ වැදගත් ඒක adjective එකක් ඇයි පුද්ගලයා කියන්නේ noun එකක් නාම පදයක් ඒ නාම පදේ විස්තර කරන නිසා important කියන adjective එකක් important කියන්නේ positive more important comparative superlative මොකද most important වඩාත්ම වැදගත් superlative තනියම දාන්න බැයි සරල ද දානවා එකයි ද වෙලා තියෙනවා හරි ඒතර ගමයි පැත්තක් තියෙනවා the most important person in my life හරි කොහොමද අපි රචනාව පටන් ගන්නේ paragraph එක අපි paragraph එක ලියන්නේ අම්මා ගැන කියන තමයි ඒ උනාට ඒ ලියන අතරේ ඔයා ඉංග්‍රීසි දන්නවා කියලා පෙන්නන්න ඕන ඔයාගේ හැකියාව ඔයාගේ talent එක පෙන්නන්න ඕන examiner එතකොට තමයි ලකුණු හම්බෙන්නේ. අපිට ඕන ලකුණු නේ. ඔකේ. අපිට ඕන ලකුණු. ලකුණු ගන්න නම් එක්සෑම් එකේ හිත දිනා ගන්නවා. එයාගේ හිත දිනා ගන්න නම් අපි හොඳට ඉංග්‍රීසි දන්නවා කියලා පෙන්නන්න ඕන. හරි. එයාව ආකර්ෂණය වෙන විදිහට අපි ඉංග්‍රීසි දා. ඉංග්‍රීසි අපේ ඉංග්‍රීසි හැකියාව පෙන්නලා අපි ලස්සන වාක්‍ය ලියනවා. හරි. එහෙම ලියද්දී ඕනම පැරග්‍රාෆ් එක, ඕනම ඡේදයක ෆස්ට් සෙන්ටෙන්ස් එක සහ අවසාන සෙන්ටෙන්ස් එක හරියම වැදගත්. ෆස්ට් සෙන්ටෙන්ස් එක නම් කී සෙන්ටෙන්ස් එක කියලා කියන වැදගත්ම සෙන්ටෙන්ස් එක මාතෘකාව හඳුන්වා දෙමින් අපිට කියන්න පුළුවන් මේක දිනම් කවුද කියලා most important person කවුද කියලා අපිට හඳුන්වා දෙන්න පුළුවන් වැදගත්ම එක තමයි ඊට පස්සේ ඒකට අදාළව supportive sentences ලියන්න පුළුවන් මේක we are මුලින් ලියපු වාක්‍ය තහවුරු කරන්න ඒකට support කරන තවත් වාක්‍ය ලියලා අන්තිමට ලස්සන්ට මේක අවසන් කරන්න පුළුවන් හරි අවසාන වාක්‍ය හරියම වැදගත් මොකද ඒකනේ examine අන්තිමට කියවන්නේ ඒක කියවුවට පස්සේ තමයි ලකුණු දෙන්නේ හරි ඒක නිසා අන්තිම වාක්‍ය හරියම වැදගත්. හරි. අපි ලියන්න පටන් ගමු. මේක අපිට ලස්සනට හඳුන්වා දෙන්න පුළුවන් the most important person. ඉතින් මේකම තමයි ගන්න පුළුවන්. The most important person in my life is කියන්නේ වෙනව one. හරි. The most important person වඩාත්ම වැදගත් පුද්ගලයා in my life මගේ ජීවිතේ කියන එක තමයි මේ වාක්‍යයේ subject එක තුක්තය is තමයි verb එක මගේ ජීවිතේ වඩාත්ම වැදගත් පුද්ගලයා වෙනවා කවුද ලියන්න පුළුවන් my mother මෙතන බැරිලා my best friend කියලා ආවනම් මේක වෙනකොට my best friend කියන එක ආදේශ කරනවා අර ගණන් වල x වෙනකොට පහ ආදේශ කරන්නේ ඒ වගේ the most important person in my life වෙනුවට my best friend ආවන එක ආදේශ කරා the most valuable ආවන එක ආදේශ කරා මම වඩාත්ම ප්‍රිය කරන පුද්ගලයා my favorite person the person i like most එහෙම આવ මේක වෙනුවට ආදේශ කරන්න දී my favorite person is my mother ඒ වගේ ආදේශ කරන්න දී my mother එහෙම ආදේශ කරන්න එපා my mother is my mother එහෙනම් අම්මගේ නම හරි මම හරි වෙන වාක්‍යයක් ලියන්න හරි ඉක්මලියම අපි සෙන්ටෙන්සස් ලියමු
सेंटेंसेस गुड़ा पहले से अभी वाकिंग में आके डिस्कस कर रहे हैं आप पूरे वचन हत्या वाली है बोलो ये वचन का ना छुट्टा पेड़ नट का मैंने हमें अड़ू कराने बैठे अड़ू नट लखनऊ का पना छुट्टा पाक खाए को जो नट का मांग है अरे इधर से अपनी ये मो अम्मा के नाम है एगी है क्या ने हर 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 एगी नेम नाम है වෙනවා her name is එකේ නම වෙනවා අනිවාර්යෙන්ම මේ වාක්‍යයකට ක්‍රියාපදයක් තිබිය යුතුමයි ඉංග්‍රීසි වල අනිවාර්යයෙන්ම verb එකක් තිබිය යුතුමයි ඒ නිසා තමයි මේ is කියලා දාන්නේ her name is කියන්නේ වෙනවා එකේ නම වෙනවා අම්මගේ නම දාන්න හරි අපි දෙමු කුසුම් කියලා හරි මුල් අකුර කැපිටල් proper noun එකක් නිසා හරි her name is කියලා අම්මගේ නම දාන්න ඉතින් මේක මේක විතරක් නේද හරියන්නේ නැහැ අපි मैनेजर अनाथ हाउस आर क्या ने गृहणियाक हर नेम इज ये नाम है मैं आगे अम्मा के नाम दान एक बस एंड शी इज अ हाउसवाइफ आगे अम्मा के रखिया हो जा हाय मिल लिया नहीं का रखिया वाला लिया दिया अभी तो डॉक्टर की है ना डॉक्टर्स डॉक्टर की नहीं का कॉमन नाउन है का ये डॉक्टर्स लोन करांगे इन्होंने එක නිසා ඩී එක සිම්පල්. මෙතන කුසුම් කියන එක කෙනෙකුගේ නමක් නිශ්චිතයි. ස්පෙસિෆික්. එක නිසා ඒක ප්‍රොපර් නවුන් එකක් මුල් අකුර කැපිටල්. එයා දන්නවනේ පොඩි කාලේ. හැබැයි වා හරියට කලේ නැත්නම් ලකුණු කපනවා පොඩි කාලේ වරන. හරි. ඊට පස්සේ අම්මගේ අම්මා පොඩක් විස්තර කරනවා. बाहर पेनम फिजिकल अपीयरेंस पेनम शी इज कंप्लेक्शन कंप्लेक्शन she is fat or she is tall usai ewa thoda katai okkoma ge kiyiyo katai e wacana gana seema karagannada wacana gana godak 150k 200k wage liyan thiyenne hemadi wada kamak naha awashya karun tika apita wedagathna point karun tika epa danna hari she is fair in perfection ekak wakayekin baahira penuma issara kala she is fair in complexion asudu මෙතන අර මම පොඩක් කියන්නම් කොහොමද කියන්නේ ඇයට දිග කොණ්ඩයක් තියෙනවා කියලා සමහර කට්ටිය වරද්දනවා ඒක. කාටද කියන්න පුළුවන්? ඇයට දිග කොණ්ඩයක් තියෙනවා පොඩි කාලේ එකක්. හැබැයි ඔලෙල්ලටත් එනවා. ඔලෙල්ලටත් මේවා එනවා. කොහොමද කියන්නේ ඇයට දිග කොණ්ඩයක් තියෙනවා කියලා. මොනවද කියන්නේ? ඇයට තියෙනවා දිග කොණ්ඩයක්. කෙනු දෙන්න. එහෙම නැහැ. She has a long hair. She has a long hair. හරි. හරි. පොඩ පොඩ බලන්නකෝ. පොදු වාක්‍ය හරිද? පොදු වාක්‍ය හරිද? පොඩේ try කරගෙන හොඳයි. ගොඩක් අගේ කරනවා. She has a long hair. හරි. ඇයට තියෙනවා දිග කොණ්ඩයක්. හරි. අපි බැලුව වෙලාවට හරි. හැබැයි චූටි වරද්දක් තියෙනවා. මේක මේ වාක්‍ය එහෙම එහෙම තමයි ගොඩක් ළමයි කියන්නේ 90ක් ළමයි මෙහෙම තමයි කියන්නේ. ඇයට තියෙනවා දිග කොණ්ඩයක්. හැබැයි මේකේ අදහස තමයි හේයයි. මේ මා හේය. අපි ලොන් ඉවත් කරනවා. හේය. ඒ කියන්නේ එක කෙස් ගහයි. ඒ ලොන් හේ එක දිග කෙස් ගහක් තියෙනවා. හරි ඒකයි අදහස. ඒක වැරදිනේ. ඒ නිසා ඒ ඉවත් කරන්න ඕනේ.
හේතුව තමයි හෙයා කියන්නේ uncountable ගණන් කරන්න බෑ ගණන් කරන්න නොහැකි නාම පදයක් වෝටර් වගේ තමයි වතුර වගේ තමයි මිල් අපි ඒවට කලින් and වගේ ආටිකල්ස් දාන්නේ and the දාන්නේ ඒක නිසා she has long hair the කියන දාන විශේෂ අවස්ථාවලදී උනාට බොහෝ අවස්ථාවලදී and the දාන්නේ ඔයගොල්ලෝ ඉස්සරහට ඉගෙන ගන්නවා uncountable noun එකක් කොණ්ඩේ කියන්නේ ඒක නිසා ඔය දාන්න බෑ ඔය දැම්මොත් එක කෙස් ගහයි මෙහෙම කියන්න පුළුවන් හැබැයි there is a hair එතෙන් දිගේ countable වෙනවා ඒ පාඩම නම් ඇස්සර තියෙනවා there is a hair එක කෙස් ගහක් තියෙනවා in the cup of tea ඒක එක කෙස් ගහක් තියෙනවා එතෙන්දි a hair කියලා කියන්න පුළුවන් හැබැයි මෙතෙන්දි කොණ්ඩේ ඔළුවේ තියෙනකොට ඒක ගණන් කරන්න බෑ කොණ්ඩේ වෙනම කෑම එකක වගේ තිබ්බොත් එතෙන්දි ගණන් කරන්න පුළුවන් එහෙමයි ගන්න ඉංග්‍රීසි වල හරි මෙතෙන්දි මේක uncountable ඒ නිසා දාන්න බෑ හරි හරි දැන් අම්මගේ බාහිර පෙනුම කිව්වා ඊට වඩා වැදගත් වෙන්නේ qualities නේ ගතිගුණ කෙනෙක් ගතිගුණ තමයි බාහිර පෙනුම වලට physical appearance එකට වඩා වැදගත් හරි qualities ගතිගුණ මොනවද කියන්නේ she is very kind හරි ඒ ගොඩක් කරුණාවන්තයි lovely ආදරණීය and සහ बुद्धिमत, intelligent, हर लिया ना बाय, she is very kind, गुड़ा खरुना मानता है, मतलब loving क्या है, आदरणीय है, and intelligent क्या है, बुद्धिमत, मैं loving क्या है, जब फिर हर इधर फिरापा देख में मैं, खावा दाखा फिरापा देख के फिर loving के लिए दांड बह है, I am loving my mother क्या है बह है, ये वाक्य वाली, ये तो ing दांड बह फिरापा देती है ना ලව් කියන එක අපිට පේන්නේ නැහැ ක්‍රියාපදයක්. ඒ කියන්නේ ලව් කියන එක අපිට පේන්නේ නැහැ නේ. ඒක ප්ලේ කියෝ සෙල්ලම් කරනවා කියෝ රයිට් කියෝ ඒ අපිට මැවිලා පේනවා. ඒ වගේ ලව් ඊට පස්සේ හැව් තියෙනවා. වගේ ක්‍රියාපද තියෙනවා. ඒවට ing දාන්න බෑ. having කියලා කියන්න බෑ. I am having a car කියන්න බෑ. තියෙනවා කියන අදහසින් අරන්. ඒ වගේ මේකටත් ing දාන්න බෑ. ඒතර මේක දාන්න වෙන්නේ I love my mother විතරයි. simple present tense එක විතරයි කියන්න පුළුවන්. continuous වලින් කියන්න බෑ. මම මෙතන කියලා තියෙනවා ලවින් කියලා දාලා තියෙනවා මොකද මේක ක්‍රියාපදයක් නෙමෙයි මේක නාම විශේෂණයක් ආදරණීය ඕකේ she is very kind loving and intelligent හරි බාහිර පෙනුම එක වාක්‍යකින් කිව්වා අභ්‍යන්තර ගතිගුණ එක වාක්‍යකින් කිව්වා ඕනම කෙනෙක් ගැන කියන්න තියෙනවා my best friend ගැන වාගේ හොඳම යාළුවා ගැන කියනවා වුණා ඒ කියන්නේ වාගේ ස්කෝල් ළමයෙක් ගැන කියනවා වුණා ඒත් මේ වගේ මේ එක හොඳයි හරි ඊට පස්සේ අම්මා කරන වැඩක් කියමු අම්මා කියන අම්මා කරන වැඩක් she wakes up she ඒක වචන පුරුද්දක් වශයෙන් කරන නිසා simple present tense s එකක් දානවා ඒක නිසා she ඒක වචන නිසා she wakes up ඇය අවදි වෙනවා උදේ පාන්දරේ early in the morning early in the morning ඇය අවදි වෙනවා උදේ පාන්දරේ සහ and අපි තව වාක්‍ය සම්බන්ධ කරමු සාදෙනවා අය සාදෙනවා ප්‍රිපෙය හැබැයි මෙතන මේ දැන් අර ගණන් වල ඉගෙන ගන්න නම් එහෙම තුන තිබ්බොත් x සහ y තිබ්බොත් මේ තුන x වලටත් අයිති y වලටත් අයිති මොකද්ද මේ තුන තමයි පොදු සාධකය ඒ වගේ මෙතන she තමයි පොදු සාධකය මේ she කියන එක wakes up කියන ක්‍රියාපදයකටත් අයිති මෙතන මේ ප්‍රිපෙය කියන ක්‍රියාපදයකටත් අයිති හරි මේ ප්‍රිපෙය කියන ක්‍රියාපදයේ සබ්ජෙක්ට් එක පතුරු තමයි she. එනවා she එක වචනයක්. ඒ නිසා මෙතෙන්ට ටෙස්ට් එකක් දාන්න. මෙතන she තියෙන නිසා අපහු she ලියන්න අවශ්‍ය නැහැ. හරි. she තමයි පොදු සාධකය. පොදු කර්තෘ ක්‍රියාපද දෙකකට. හරි. she wakes up early in the morning. ඇය උදේ පාන්දරේ නැවති වෙනවා. සහ prepares පිළියෙල කරනවා රසවත් ආහාර. delicious food. delicious කිව්වේ රසවත්. tasty mouth watering finger licking e wage samana pada tiyena delicious food ayude avadi vela rasavat aahara piliyala karana purudda pachan karana kriyawak nisa simple present tense hari man liyala chede wen karanne pa ekak chede liyanne kiyanne ekak chede liyanna
අම්මා කියන කෙනා පවුල ගොඩක් වටිනවානේ. පවුලේ බර දරාගෙන ඉන්නවා කියලා කියනවා. හැමදේම plan කරනවා කියලා කියනවා. හරි ඒ සියල්ලම අපිට එක වාක්‍යයකින් කියන්න පුළුවන්. How to tell it in English. හරි මම පොඩ්ඩක් ඩිම කරනවා. හරි කොහොමද ඒක කියන්නේ? ලස්සන වාක්‍යයක් කියන්න පුළුවන්. She is the backbone. ඇය වෙනවා the backbone. Of our family. ඒක මොකක්ද? Backbone කියන්නේ කොන්දේ ආරටිය. ඇය වෙනවා කොන්දේ ආරටිය අපේ පවුලේ. Our family කියන්නේ අපේ පවුල ඔස්සේකින් අයිති හඳවන. අපේ පවුලේ අපේ පවුලට අයිති. අපේ පවුලේ backbone එක වෙනවා ඇය. ඒතර ඒකෙන් වැදගත් කම පිළිබිඹු වෙනවා. අම්මගේ හරි. She is the backbone of our family. Like in a flash. With love, adare samaga care care kiwe salagida and affection saha senehasa samaga अनिवार्य क्रियापद माय बेस्ट फ्रेंड मेटी माय बेस्ट फ्रेंड क्या मगे हम शी क्या सिंगल मे वाक्य हर ईज नी मगे हमे आलुआ माय बेस्ट फ्रेंड अय मगे हमे आलुआ सिंघले अय मगे हमे आलुआ के हरी ना सिंघले नंगे वाक्य मे क्रियापद अय खतृ के मगे हमे आलुआ नमक එකට ක්‍රියාපදයක් නැහැ සිංහලෙන් ක්‍රියාපදයක් නැතුව වාක්‍ය හරි නමුත් ඉංග්‍රීසියට වැරදි ඒක නිසා අපිට
මේ වගේ අවස්ථාවල් ක්‍රියාපදයක් නැති අවස්ථාවල්දී අපේ උදව්වට එනවා helping verb එකක් අපිට help කරන්න එනවා ඒ වගේ අවස්ථාවල් දැන am is are present tense නම් past tense නම් was හරි were හරි future නම් will be ඒ වගේ දාන්න හරි මේක present tense ඒ නිසා දාන්නේ am is are තුනේ එකක් she එක වචන ඒ නිසා දාන්නේ is අය වෙනවා she is my best friend අය වෙනවා මගේ හොඳම යාළුවා and saha amage hemadeema wena she is my everything she is my everything mata gebra she is my world loke मगे जीवित वाटी पूज्यल She is. Put on the game. What does Martin? Amar. Hi. Aya is Vena. Important. I mean, sir. Aya Vena. වඩාත්ම වටිනා ඒ නිසා සුපර්ලටිව් ද මොස්ට් වැලියුබල් එහෙම නැත්නම් අපිට දාන්න පුළුවන් ප්‍රෙෂස් මේ දෙකෙන් එකක් දාන්න පුළුවන් වටිනවා කියන ප්‍රෙෂස් ප්‍රෙෂස් ඒ කියන්නේ වටිනා දෙකේම තේරුම වටිනා දෙකෙන් එකක් දාන්න ඔයගොල්ලෝ දැන්ට ලියද්දි දෙකම ලියා ගන්න ඔයගොල්ලෝ ස්කෝල්ද ලියද්දි දෙකෙන් එකක් දාන්න she is the most valuable වඩාත්ම වටිනා නැත්නම් ප්‍රෙෂස් most precious person in my life Right path. She guides me on the correct path. කිව්වහම අර නිවැරදි පාරේ යන්න ඇය මට මඟ පෙන්වනවා කියන අදහස තියෙනවා. Go on the correct path කියලා දාන්න අවශ්‍ය නැහැ. She guides me on the correct path කියන්නේ correct path කියන්නේ නිවැරදි පාර, path කියන්නේ පාර, මාර්ගය. හරි. correct කියන්නේ නිවැරදිනේ දන්නවනේ. ඇය මට නිවැරදි පාරේ යන්න මඟ පෙන්වනවා. She guides me on the correct path. හරි අවසන් කරන ලස්සන වාක්‍ය කියන්න පුළුවන් කාටද? එසේක sorry paragraph එක අවසන් කරන්න. Who can tell me a brilliant sentence? Who can tell me a fantastic, terrific, marvelous, wonderful sentence? කාටද කියන්න පුළුවන්? ලස්සන වාක්‍ය කාටද කියන්න පුළුවන්? අපූර්ව වාක්‍ය. හරි ඔය කොහොමද ඉවර කරන්නේ මේ රචනාව? කොහොමද ඉවර කරන්නේ අන්තිම වාක්‍යය හරියම වැදගත් අපිට ඉවර කරන්න පුළුවන් අපිට මොකක්ද විශ් එකක් වැඩ ප්‍රාර්ථනාවක් කරලා ආදරේ කියලා හරි අපි කියමු I love my mother
so much, that are very much, and අපි තව සම්බන්ධ කරනවා. මෙතන නවත්තන්නේ. මෙතන නවත්ත පොඩි කාර්යය. And ප්‍රාර්ථනා කරනවා. Wish ප්‍රාර්ථනා කරනවා. Prayer පොදු සාධකයටම ආයි. ආයි කියන එකට මේ love සහ wish කියන ප්‍රියාපද දෙකම ආයි. Wish ප්‍රාර්ථනා කරන ඇයට her a long life. දීර්ඝ ජීවිත කාලයක් නැත්නම් දීර්ඝායුෂ with good health හොඳ සෞඛ්‍ය සමග යහපත් සෞඛ්‍ය සමග නිරෝගී භාවය සමග and happiness සතුට සමග happiness happy එකේ happy කියන එකේ noun එක මතකයි ඉස්සර තිබුණා suffixes සතුට happy කියන එකට ness කියන suffix එක දැම්මම සතුට happy කියන adjective එක happiness කියන noun එක හරි පොඩ්ඩක් ලියාගන්න ලියාගෙන ඉවරලා grammar පොත ගන්න මම මතකයි ලස්සන songs වගේක් තියෙනවා මම අන්තිමට දාලා පෙන්නන්නම් class එකෙන් පස්සේ Have you finished writing? Yeah, you got it. Yes, sir. Right. Can I have you? Yes, sir. Hi, sir. प्राइमरी nouns නාම පද හරි ලියා ගන්න මාතෘකාව අපරාදේ මේ නාම විශේෂ පදේ තියෙන්නේ මේවා ඉතින් දන්නවද මේ nouns නාම පද nouns නාම පද ලියා ගන්න මාතෘකාව nouns නාම පද කාරණේ කියන්න බුණා නවුන් එකක් කියන්නේ මොකද්ද? What is a noun? නාමපදයක් කියන්නේ මොකද්ද? Who can tell me what a noun is? නාමපදයක් කියන්නේ මොකද්ද කියලා කාරණේ කියන්න පුළුවන්. කො? දැනද? මේ පොඩි කාර දෙයක් නේ. නවුන් එකක් කියන්නේ මොකද්ද? සිංහලෙන් නම් පදයක් කියන්නේ මොකද්ද? දෙක වසර තුන වසරේ. නවුන් එකක් කියන්නේ මොකද්ද? දන්නේ නැද්ද? නංගිල මල්ලේ හැම දන්නේ නැති. එහෙනම් නංගිල මල්ලේ හැම ඔකට නවුන් එකක් කියන්නේ කියලා? නමක්. නමක්. Okay, very good. නමක් තමයි සරලව කිව්වොත් නමක් a noun is a naming word noun එක කියලා කියන්නේ කිසියම් දෙයක් කිසියම් කෙනෙක් පුද්ගලෙක් වෙන්න පුළුවන් පණ නැති දෙයක් වෙන්න පුළුවන් සතෙක් වෙන්න පුළුවන් අදහසක් වෙන්න පුළුවන් අයිඩියාවක් වෙන්න පුළුවන් මොකක් හරි දෙයක් හැම දෙයකම නමක් තියෙනවනේ හා එහෙනම් මොකක් හරි දෙයක නමක්
town එක කියන නම. හරි. Very good. Then a noun is a naming word. Noun එක කියන්නේ naming word එකක්. ඒ කියන්නේ නම් කරන්න පාවිච්චි කරන වචනයක්. නම් කරන්න පාවිච්චි කරන මොකක් හරි වචනයක්. Word එක කියන වචනයක් naming. නම් කරන්න පාවිච්චි කරන. Noun එකක් වෙනවා. නම් කරන්න පාවිච්චි කරන වචනය. एक मिल जाएगा क्या बता रही है ना हाँ एक बात लिया है ना it can be एक वैन ना पुड़वा it can be a name of a person एक पूज्य लेके नाम कोई ना पुड़वा उदाहरण बॉय गर्ल टीचर डॉक्टर ड्राइवर फार्मर कासुन निमाल हर इट कैन बी अ नेम ऑफ अ पर्सन पूज्य लेके नाम कोई ना पुड़वा नेम ऑफ अ इट कैन बी अ नेम ऑफ अ पर्सन इट वाके नेम ऑफ अ थिंग किसी हम द्रव्य का नाम कोई ना पुड़वा पेन पेंसिल पेन बुक बॉटल हरी पड़ी का नहीं තමනා it can be a name of a person thing place ස්ථානයක නමක් වෙන්නත් පුළුවන් school හරි colombo ස්ථානයක නමක් වෙන්න පුළුවන් ශ්‍රී ලංකා india ස්ථානයක නමක් වෙන්නත් පුළුවන් post office bank හරි තමනා it can be a name of a person thing place තවත් තියෙන හරි ඉවරයක් නැහැ අපි ඉතින් නතර කරමු or an idea අදහසක නමක් වෙන්නත් පුළුවන් සරලව ගත්තොත් අදහසක් හරි මත quality එක qualities මොනවද kindness කරුණාව නාම පදයක් නේ love ආදරේ affection සෙනෙහස ඒ ඔක්කොම නාම පද ඉපලියල අවශ්‍ය නැති වෙලිය ගන්න කිසියම් දෙයක නමක් නාම පදයක් වෙයි නාම පදයක් යනු කිසියම් දෙයක නමකි හරි අවශ්‍ය නැති වෙලිය ගන්න නාම පදයක් යනු කිසියම් දෙයක නමකි සරලව කියනවා ඒ කිසියම් දෙයක නම කියන එක පුජ්‍යලයක නමක් වෙන්න පුළුවන් කිසියම් දෙයක නමක් වෙන්න පුළුවන් ස්ථානයක නමක් වෙන්න පුළුවන් නැත්නම් අදහසක නමක් වෙන්න පුළුවන් ඊට පස්සේ අපි අපි කරන්න කියලා තියෙනවා grade 9 test book එකේ නාම පද වර්ගීකරණය කරන්න කියලා තියෙනවා නාම පද වර්ගීකරණය කරන්න කියලා කියනවා හරි මේ පොඩි කාලේ පාඩම් වුණාට මේවා තියෙන නීති වැදගත් වෙනවා මේ නීති දන්නේ නැත්නම් ඔයගොල්ලෝ රයිටින් වලට මේ නීති දන්නේ නැතුව ඔයගොල්ලෝ ලියුවොත් ලකුණු කපනවා ඒකයි මේවා වැදගත් වෙන්නේ ඔලෙල් වලට හරි ලියගන්න මාතෘකාවක් classification of nouns classification क्लासिफिकेशन के ना वर्गीकरण है साइंस से जोड़ लेते हैं ना उसके नाम पद है ना नाम पद है वर्गीकरण है क्लासिफाई के ना वर्गीकरण है करना हुआ एक वर्ब एक क्लासिफाई वर्ब एक क्लासिफिकेशन के ना नाउन ने का वर्गीकरण है नाम पद है वर्गीकरण है विविध क्रम में नाम पद है वर्गीकरण है What are the types of nouns that you know? अगर जान नाम पद वर्ग बना। हाँ। तो अहल ने तो common nouns, proper nouns के वाले पढ़े डिसेल क्यों हैं? Common nouns and proper nouns. countable nouns and uncountable nouns අර හැයා කියන එකට කිව්වෙ මම ගණන් කරන්න පුළුවන් නාම පද සහ ගණන් කරන්න බැරි නාම පද කියලා වර්ග දෙකක් තියෙනවා ඒ විදිහට නාම පද වර්ග කරන්න පුළුවන්
ඊට අමතරව common nouns proper nouns පොදු නාම නිශ්චිත නාම කියලා common කියන්නේ පොදුවේ පාවිච්චි කරන්න පුළුවන් නාම පද proper nouns කියන්නේ නිශ්චිත නාම එහෙමත් තියෙනවා හරි තව තියෙනවා concrete nouns and abstract nouns concrete nouns කියන්නේ concrete කියුවන් දෙන්නාට ඝන හරි පදාර්ථයේ ඝන අවස්ථාව අංශු ඉතාමත් ළඟින් ළඟින් එකතු වෙලා තියෙනවා හරි ඒ වගේ concrete nouns තියෙනවා ඒ කියන්නේ ඝන අපිට ඒවා අල්ලන්න පුළුවන් දකින්න පුළුවන් can be touched or can be seen දකින්න පුළුවන් අල්ලන්න පුළුවන් concrete nouns තවදින abstract nouns abstract nouns කියන්නේ ඒ දේවල් අපිට අල්ලන්නත් බෑ දකින්නත් බෑ අපි කියමු කරුණාවන්ත බව kindness අල්ලන්න පුළුවන් කරුණාවන්ත බව දකින්න පුළුවන් බෑ හරි ඒ වගේ තියෙනවා අපිට ඒ දේවල් තමයි grade 9 textbook එකේ කියලා දෙන කියලා තියෙනවා හරි අපි ඉස්සෙල්ලාම කරමු proper nouns and common nouns ke liye aana number 1 ke liye aana proper nouns proper nouns liye aana number 1 proper nouns proper nouns kiya singhala vividha nama thiyena mekata sanya nama kiyala kiyana ehema kiyama echcha therenne ne nishchita nama ke liye aana nishchita निश्चित नाम क्या निश्चित पूज्य नहीं नाम बॉय की बॉय की लोकन ओणम गेल के गेल की लगे निश्चित नाम प्रोपर मुला कैपिटल बॉय गेल की मुला सिंपल हर ये දැන් කියන්න එපා තාත් කුබදලා ඉන්නවනේ කියලා. හරි එහෙම කියන්න එපා. ඒ තර්කෙ මෙතෙන්දි අර ගණන් අරගෙන නැහැ ඒගොල්ලෝ. නිශ්චිත නාමයක්. proper nouns. හරි එයා තේරියා ගන්න. එයාද? proper nouns. denote an individual person denote pennana an individual individual can tani individual class ekak tani ekkenek inna pantiya individual person tani pujjale ekak pennana da pohoda gama tani pujjale individual person place sthanaya tani sthanaya ලෝකෙටම එකයි නම් තියෙන්නේ මේවා. දැන් ශ්‍රී ලංකාව ලෝකෙටම එකයි. ශ්‍රී ලංකාව. කොළඹ කිව්ව ලෝකෙටම එකයි. ලන්ඩන් කිව්ව ලෝකෙටම එකයි. තනි ස්ථානය. ඒ ඔක්කොම proper nouns. etcetera කියලා තියෙනවා. etcetera කියන්නේ අනාදිය. හරි. එහෙම තමයි grade 9 text book එකේ proper noun එක කියන්නේ මොකද්ද කියලා define කරලා තියෙන්නේ. අර්ථකථනය කරලා තියෙන්නේ. proper nouns denote ewa pennana an individual person tani pujjale ekka place sthanaya tani sthanaya etc yana adi kiyala thiyena. ඊට පස්සේ කියනවා මේක මුලින්ම ලියන්න ඊළඟ සාමාන්‍ය දාල් ලියා ගන්න a proper noun normally begins with a capital letter. පොදු නාම sorry සංඥා නාම පද නිශ්චිත නාමයක් proper noun එක normally සාමාන්‍යයෙන් begins පටන් ගන්නවා proper noun එක වචන නිසා s එකක් එනවා with a capital letter capital අපරගෙන් තමයි පටන් ගන්නවා දැන් proper noun normally begins with a capital letter proper noun එක සාමාන්‍යයෙන් capital අපරගෙන් පටන් ගන්න ඕනේ ඒක නීතියක් වාක්‍ය මුල තිබ්බත් මැද තිබ්බත් අග තිබ්බත් කොහේ තිබ්බත් මුල් අකුර කැපිටල් කෙනෙක්ගේ නමක් නම් රටක නමක් නම් ගමක නමක් නම් මතක නියම හරි ලියවනේ
ඊට පස්සේ පොඩ්ඩක් මේක සිංහලෙන් ටිකක් පැහැදිලි කරමු. මෙහෙම ලියන්නකො. අන් සැමගේ. ඒ කියන්නේ අනිත් ඔක්කොගෙම වෙන්කොට හඳුනාගත හැකි. අන් සැමගේ වෙන්කොට හඳුනාගත හැකි. ඒ කියන්නේ අනිත් ඔක්කොගෙම වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. තනි පුජ්‍යලේකුගේ ඒ කියන්නේ එක පුජ්‍යලේකුගේ ස්ථානයක තනි ස්ථානයක නාම පදවි उदाहरण एग्जांपल मुला बोय निश्चित है निश्चित है අන්නාගේ වෙන් කරලා අඳුර ගන්න පුළුවන් නේ ඊට අමතරව ශ්‍රී ලංකා ලංකාව කිව්වොත් අනිත් රටවලනේ මේක කරලා අඳුර ගන්න පුළුවන් හැබැයි කන්ට්‍රිවත් එක කොමන් නවුන් එක ශ්‍රී ලංකා ඒක නිසා ප්‍රොපර් නිසා ලංකාව විතරයි ශ්‍රී ලංකා කියලා කියන්න පුළුවන් ප්‍රොපර් තනි නාමයක් තනි ස්ථානයක නමක් ඒක නිසා ප්‍රොපර් නවුන් එක ප්‍රොපර් නවුන් එක නිසා SL කැපිටල් कलंबो कोलंबो मुल्लापुर कैपिटल तानी स्थान का नाम अपने अनि टाउन से नहीं वेंकल अंदर गण पड़ा टाउन की वर्ड कॉमन कलंबो की वर्ड प्रॉपर कंट्री की वर्ड कॉमन श्रीलंका की वर्ड प्रॉपर ताऊ दहर ने बोल लंदन हाँ ये वाके ये वाले अपने थे जगह ना जगह बार डॉट करता निश्चित समूह कॉमन नाम यानी पदु नाम पदुए भावित आगमन पड़ा नाम पर कॉमन नाम जगह ठग गया
කියන්නේ ඒක අර්ථකථනය. A common noun is a noun. Common noun එක කියන්නේ නාම පදයක් මොන නාම පදයක්ද? අපි that කියන එක විස්තර කරනවා මේ noun එක මොන නාම පදයක්ද කියලා. Which show that. That can be given. දෙන්න පුළුවන්. That can be given to every person. Thing. Or a place, a object, or a place, standing. Any given, or a place, any given, that can be given to any person. Thing. Or a place. ඕනම පුද්ගලයෙක්ට ස්ථානයකට ප්ලේස් එකකට පොදුවේ දෙන්න පුළුවන් නාම පද. මීට මේ පොඩ්ඩක් විතර හදා ගන්න. In common field අපිට දාගන්න. තවත් මේක පැහැදිලි වෙනවා. That can be given in common. පොදුවේ දෙන්න පුළුවන්. In common to any කියලා දාගන්න. That can be given in common. පොදුවේ දෙන්න පුළුවන්. මම තේරුම දෙන්නවා. To get to any person thing or a place. The common noun is a noun. Common noun එක කියන්නේ නාම පදයක්. That can be given. ඒ noun එක දෙන්න පුළුවන්. In common. In common කියන්නේ පොදුවේ. පොදුවේ දෙන්න පුළුවන්. එතකොට අර්ථකථනය පැහැදිලි. පොදුවේ දිය හැකි නාම පදයක් to any person ඕනම පුද්ගලයෙක්ට thing දෙයකට වස්තුවකට or a place ස්ථානයකට හරි පොදුවේ පුද්ගලයන් සමූහයකට කිසියම් දේවල් සමූහයකට හෝ කිසියම් ස්ථාන සමූහයකට පොදුවේ දෙන්න පුළුවන් නාම පද තමයි common nouns කියලා කියන්නේ. සිංහල ලියා ගන්න. යම් පුද්ගලයන්ට ද්‍රව්‍යයන්ට හෝ ස්ථානවලට පුද්ගලයන්ට වෙන්න පුළුවන් ද්‍රව්‍යවලට වෙන්න පුළුවන් ස්ථානවලට වෙන්න පුළුවන් පොදුවේ භාවිත කරන කි නාම පද වේ. යම් පුද්ගලයන් සමූහයකට ද්‍රව්‍යයන්ට ස්ථානවලට පොදුවේ පාවිච්චි කරන පුළුවන් නාම පද තමයි common nouns කියලා කියන්නේ සිංහලෙන් දුන්නා. Imagine
නිශ්චිත එහෙම නැත්නම් එක්තරා නිශ්චිත පුජ්‍යලයකු ස්ථානයක් හඟවන්නේ නැත දැන් තේරෙනවද නිශ්චිත පුජ්‍යලයකත් ස්ථානයක්වත් හඟවන්නේ නැහැ පොදුවේ පුජ්‍යලයන්ට පාවිච්චි කරනවා පොදුවේ බොයිස්ලට බොයිස්ලා කියලා කියනවා පොදුවේ ටවුන්ස් වලට ටවුන් කියලා කියනවා නිශ්චිත රවුණයක් නිශ්චිත ස්ථානයක් හඟවන්නේ නැහැ එමගින් නිශ්චිත පුජ්‍යලයක හෝ ස්ථානයක් හඟවන්නේ නැත निश्चित पोते उदाहरण दी रहती है ना वहाँ थावर पढ़ती ना पोते मेरी क्रिया नो रख दे यार ना कॉमन नाउंस पोतु नाम स्टार्ट पटांग करना विथ अ सिंपल लेटर सिंपल लाखों की इंतजार पड़ा है। कॉमन नाउ स्टार्ट विद अ सिंपल लेटर। पौधों नाम है सिंपल लाखों की पटांगानी। चलिए आगे ठग दर। अबे वाक्य मुल्ला टेन आना? इतनी भी नहीं थी अदालत में नया मुल्ला फुर कैपिटल। वाक्य मुल्ला टाउट कैपिटल। देखा ना टीचर टीचर क्या ने और में गुरु ने टी क्या ने बोला? टीचर के लोग एक नहीं थे लोग गुरुन टीचर के लगे तो एक कॉमन नाउन का एक मेक वाक्य मेदहारी अगहारी तिब सिंपल मुल्लापुर अब वाक्य मुलटाओ इन्हें मुल्लापुर कैपिटल अब यार उदाहरण एवं उदाहरण කෙනෙක්ගේ නමක් නිශ්චිත නමක් ඒක මුල තිබ්බත් මැද තිබ්බත් අග තිබ්බත් කොහේ තිබ්බත් කැපිටල් හරි මේකට උදාහරණ ටිකක් තියෙනවා කියාගන්න බෝයි ගර්ල් ඕනම බෝයි කෙනෙක් කියනකොට පොදුයි ඕනම ගර්ල් කෙනෙක් කියනකොට පොදුයි නිශ්චිත කෙනෙක්ගේ නම නම් ප්‍රොපර් පොදුයි කියනකොට නම් කොමන් එච්චර ඊට පස්සේ සිටි නගරේ විලේජ් ගමන කන්ට්‍රි රට හරි ඩොග් බල්ලා ඕන බල්ලට කියන්න පුළුවන් කැට් ඕන කෝසෙට කියන්න පුළුවන් හැබැයි කිටි කිව්වොත් ගාෆිල් කිව්වොත් ඒවා ප්‍රොපර් ට්‍රී ඕනම ගහකට කියන්න පුළුවන් හරි उदाहर ලියම් බෝයි කියලා ඊට පස්සේ මේ පැත්තේ ලියමු පරිගණක මෙන්න කොමන් පොදුවේ කියන්න පුළුවන් මෙන්න ප්‍රොපර් නිශ්චිතයි හරි ඊට පස්සේ කොමන් කන්ට කිව්වොත් කොමන් හැබැයි ඉන්දියාව කිව්වොත් proper proper na mulla kora capital common na mulla kora simple language
ඕනම භාෂාවක ලැන්ග්වේජ් කියලා කියන්න පුළුවන් ඒක නිසා ඒක කොමන් පොදුයි ඉංග්‍රීසි කිව්වොත් ඉංග්‍රීසි වල විතරයි ඉංග්‍රීසි කියලා කියන්න පුළුවන් ඒක නිසා ප්‍රොපර් මුල කොට කැපේ නිශ්චිත පැහැදිලි වෙනස රිලිජන් රිලිජන් කියවත් ආගම ඕගම ඕනම ආගමකට රිලිජන් කියලා කියන්න පුළුවන් බුද්දිසම් බුද්ධාව විතරනේ කියන්න පුළුවන් බුද්දිසම් කියන්නේ ප්‍රොපර් තවන් තව උදාහරණ බලමු ටවුන් කොමන් හැබැයි ලන්ඩන් කිව්වොත් ප්‍රොපර් නේ ඕනම නගරයකට ටවුන් කියලා කියන්න පුළුවන් ලන්ඩන් කියන පුළුවන් ලන්ඩන් වලට විතරයි නිශ්චිතයි නිසා ප්‍රොපර් මේ ඔක්කොම ගෲප් මේවා තනි තනි දේවල් හෝ කුජලයන් පැහැදිලි අදල අදල දැන් ඔය පාඩම මේ ප්‍රයිමරි වෙනදක් තියෙනවානේ 9 වසරෙත් තියෙනවා මේක පොඩක් මතක් කරගන්නත් එක්ක පාඩම් කලිවෙලා ගෙදර නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි ඉන්නවා නම් අල්ලගෙන කියලා දෙ හරි ඒක වාගේ දැනුම දිනු වෙනවා කොහමද ඕනම පාඩමක් එහෙම කෙනෙක්ට කියලා දෙනවා නම් නිකම් මතක තියන්න ඒක හොඳම ක්‍රමයක් පාඩම් කරන්න හරි කවුරු නැත්නම් ටෙඩි බෙයා කෙනෙක් හරි අල්ලගෙන කියලා දෙන්න නැත්නම් ගහකට හරි කියලා දෙන්න Correct in the board. What do you have there? හරි අපි ඊළඟට ලියමු දැන් ඔය පළවෙනි වර්ගය කරන්න තමයි ඔය කලේ තව විදිහට වර්ග කරන්න පුළුවන් නම් බලන්න අපි ලියමු කොන්ක්‍රීට් නවුන්ස් ඇන් ඇබ්ස්ට්‍රැක්ට් නවුන්ස් හරි ඊට වඩා ලේසි ඊට කලින් මම කියලා දෙනවා කවුන්ටබල් නවුන්ස් ඇන් මාස් නවුන්ස් uncountable nouns කියලා ගන්න පුළුවන්. හරි. නම්බර් 3 කියල යන්න. ඊළඟ නාම පද වර්ගයේ countable nouns. ලේසියෙන් ගණන් කරන්න පුළුවන් නාම පද. countable nouns. ගණන් කළ හැකි නාම පද. ඉපලිය. හරි. එහෙමද දීලා තියෙනවා. තේරෙනවද? ගණන් කළ හැකි නාම පද සිංහල දෙන අවශ්‍ය නැහැ කවුන්ට් කියන ගණන් කරනවා කවුන්ටබල් කියන ගණන් කළ හැකි නවුන්ස් නාම පද 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන් නාම පද දැන් පෑන පෙන් එක පෑන 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන් හරි එසා කවුන්ටබල් නවුන් එක බුක් කවුන්ටබල් නවුන් එක එහෙනම් 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන් සියලුම නාම පද කවුන්ටබල් නවුන්ස් එහෙම ගණන් කරන්න බැරි 1 2 3 කියලා ගණන් කරන්න බැරි නාම පද මොනවද uncountable nouns නැත්තම් mass nouns නැත්නම් mass nouns කියලා කියනවා හරි ඒ කියන්නේ ඒවා මොනවාද? uncountable nouns මොනවාද? water වතුර ගණන් කරන්න බෑ. sand valley sugar salt ලුණු ඒවා ගණන් කරන්න බෑනේ. milk කිරි ගණන් කරන්න බෑ. වතුර 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන්ද? බෑ. ඒක සේවා uncountable. හරි. එච්චරයි තියෙන්නේ. ඊටපස්සේ අපි ලියමු. දැන් කෙටියෙන් මෙයාට කියනවා count nouns කියලා. count nouns refer to countables කියලා අදහස් වෙනවා refer කියන අදහස් වෙනවා refer අදහස් වෙනවා to things that can be counted to things දේවල් මොන දේවල්ද කියලා දෙට්ටකින් විස්තර කරනවා මේ දැට් කියන relative pronoun එකෙන් මේ දේවල් කියන නාමපදින් විස්තර කරනවා මොන දේවල්ද කියලා විස්තර කරනවා හරි countables refer refer කියන අදහස් වෙනවා
to things deval mona deval de kila that ekema vistara karana that can be counted can be counted kisiyam kene kisin ganan kala haki passive voice tamada thiyenya e vistara kiyala dena kohomada passive une kiyala hari kisiyam kene kisin ganan kala haki naam pada tamai countable nouns kiyala kiyanne දැන් පෑන් ගොඩක් තියලා කියලා හිතන්නකො කිසියම් කෙනෙක් විසින් පෑන් ගන්න ගණන් කරන්නේ පෑන් වලට පණ ඇවිල්ලා පෑන් ගණන් කරන්න බැහැ නේද ඒකයි පැසිව් දැන්නේ හරි එහෙනම් 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන් නම් ඒකවචන බහුවචන තියනවා නේද ඒකවචනයක් සහ බහුවචනයක් තියෙනවා එහෙනම් ප්ලූරල් ෆෝම් එකක් තියෙනවා හරි ඊට පස්සේ තියෙනවා පොතේ So there is a plural form. There is a plural form. Bahuvachana swarupayak thiyena. Yagata agala. Singular plural kiyala bhedayak thiyena. Habai wathura gattot ewaṭa bahuvachana neha. Uncountable ewaṭa plural neha. Hari udaharan liya ganna. Example a book pota ek pota plural ekak mokadda books ena gana karanna puluwa gana karanna baha ta udaharana one pen ek pana me patta five pens pan paha ena book pen bottle chair table car esiyalla monada gana karanna puluwa gana kala haki countable nouns desina oba mass nouns ලිව නේද මම කන කලින් කියන්නේ ලිව නැත්තම් ආ mass nouns එහෙම නැත්තම් ගණන් කරන්න බැරි uncountable nouns mass nouns කියන දේ පොතේ දීලා තියෙනවා හරි ලියන්න mass nouns refer to mass nouns වලින් අදහස් වෙන්නේ substances again ද්‍රව්‍ය substances deval dravya hari it was the qualities gati guna dravya rota milk sand sugar eva idi qualities gati guna karunava eva etc yanadi etc kiwe yanadi hari owa tamai mass nouns kiyala kiyanne ලියන්න they are not countable ඒවා ගණන් කරන්න බැහැ හරි කරුණාව නපුරු බව හරි ඒවා ගණන් කරන්න පුළුවන් බැහැ ද්‍රව්‍යයන් සීනි කිරි ඒවා ගණන් කරන්න බැහැ හරි එකයි දෙකයි තුනයි කියලා ගණන් කරන්න බැහැ
ඊට පස්සේ ලියන්න එතන දේ කියන්නේ ඒවාට හොඳේ ඔවුන් නෙමෙයි ඒවා they do not have ඒවට නැහැ a plural form බහුවචන ස්වරූපයක් නැහැ හරි වෝට වල බහුවචනයක් නැහැ ඒක වචන විතරයි තියෙන්නේ हरि उदाहरण अभी लिया हूँ मेरे उदाहरण का माय एग्जांपल्स के लिए आना मिल्क शुगर इधर पास से वाटर हर अनकाउंटेबल मिल्क शुगर वाटर तावना प्लास्टिक प्लास्टिक की द्रव्य का तो गणना करना होगा ना बहने पावची करना होता है प्लास्टिक पॉलिथीन एवा हर इधर पास है सिल्वर प्रीडी गोल्ड रात्रा एवा अनपाउंडेबल गणना करने बहने हर इधर पास है काइंडनेस करना मानते बाव एवा आपको मैं गणना करने बहने अनपाउंडेबल इतना अपना पीटी वाके लिया करते फ्लॉ इज अनकाउंटेबल हरे तेरना नहीं ना हरे डिलीवर हरे ब्रेड वैसे बाले मो सामान के दाल लिया ना मैं गड़ा कर दिया पॉइंट है कौन है मैं वाके विशेष है कि लोग आपके दाग हैं ना, हरे, देख लिया ना, अ एंड, मैनी, ये अर्थ की ना आर्टिकल्स की है, आर्टिकल्स, अ एंड, आगे कहते हैं ना द आर्टिकल्स, अ एंड मैनी आर्टिकल्स, इसे लाख में ना ले बे काउंटेबल नाउंस, काउंटेबल नाउंस इधर ही हैं यदि है कि वो अदर अनकाउंटेबल नाउंस गणना करने बेरी नाम का देती हैं यदि ये न है कर मैं बड़ा कर देगा नहीं दिया हाँ वाटर शुगर मिल्क काइंडनेस के लिए आने बहन पावर सांस्कृतिक एंड आलाकी आने बह मैं यहाँ इस रंग अ एंड आने बह है भाई अ बुक एंड एलिफेंट ये मैं क्या ने बोला वन काउंटर बनाऊं सिद्ध है डालने बोला ये नीति बताया हर देख मिल गया तेरे में दुकुल दूँ, सेट करा दे, हरी सर, ताऊ एक बड़ी कराने का मन है तेरा, एक बड़ी कराने, बड़ी कराने का क्या दुकान है क्या ना,
और पेन है ना वो ले रहा है एक है। हरी धर्मांक खेल देने का एक वाक्य खेल देने का हरी में देगा और ना मेरे वाले मार्क्स हमें तरह में दागा तो कमान ने बड़ा पाय वाला दे लिया। हरी मटर क्या है मैं वाचन हरी देगी मैं का वो यार कोई यार लिखो था बुक किया था अरे क्या हरी दे वाले दे बुक किया वाली है ना सेंटेंस है निकाम में बुक किया लिया ना हरी दे वाले दे वाक्य किया थे बुक किया ने के निकाम में पाव चिकल था रे काउंटेबल ना होने का हरी दे हरी दे वाले दे आ ये लक्कड़ वाले दे ना यार क्लास रह तारा दे ना हरी दे वाले दे वाले दे ये तो काउंटेबल ना होने का countable noun එක හොඳට අහගන්න ගණන් කළ හැකි නාම පදයක් ඒකවචන අවස්ථාවේ තියෙනවා නම් කොන්දේසි දෙකයි countable noun වෙන්න ඕන සහ singular ඒකවචන වෙන්න ඕන එහෙමනම් අනිවාර්යෙන් ඉස්සරහට article එකක් දාන්නම ඕන article කියන්නේ මොනවද and the what's up මෙහෙට article තියෙනවා මෙතන article කියන්නේ and හරි ඔයා දන්නේ නැති පොතක් නම් මොකක් හරි පොතක් නම් අපි දාන්නේ a book කියලා ඔයා දන්න නිශ්චිත පොතක් නම් අපි දාන්නේ the book කියලා and the වැනි ආටිකල් එකක් අනිවාර්යෙන් යදී මම පැහැදිලි සිංහලෙන් දුන්නා countable noun එක ඒකවචන ස්වරූපයෙන් තියෙනවා නම් it ඉස්සරහෙන් අනිවාර්යෙන් a and the දාන්නම ඕන निश्चित नवेना निश्चित දී එලිෆන්ට් කෝ තාලිය නිශ්චිත මොන අලියද කියලා දන්නවා ඇන් එලිෆන්ට් කෝ මොකෙක් හරි අලිය අපි අඳුරන්නේ නැති නිශ්චිත නොවන අලිය හරි නිකම් එලිෆන්ට් කිව්වොත් වැරදි ඒකයි මේ කිව්වේ නිකම් ඩොග් කිව්වොත් වැරදි ඒක ඒ ඩොග් හරි ද ඩොග් හරි කියන්නම ඕන නිකම් බුක් කිව්වොත් වැරදි ද බුක් හරි ඒ බුක් හරි කියන්නම ඕන හරි ඔක තමයි බේසික් රූල් එක මූලික නීතිය හරි දෙකම ඔක ලියලා ලියලා ගන්න කියන්නේ ඔබ ගොඩක් අය වරද්ද තැනක් එහෙනම් සර අපුන් අඩු වෙන වැඩක් හරි ඉවරයි සර සරිත හරි
මෙච්චර මොද මේක නීතියට තියෙන්නේ ඒ කියන්නේ ඔයාලට කියන්න පුළුවන් a book හරි the book හරි හැබැයි book කිව්වත් එක වැරදි හැබැයි කියාගෙන වැරදි මේ ඡන්දෙ දුන්නා නෙමෙයි ඡන්දෙ දුන්නා නෙමෙයි වැරදි නะ a book කිව්වොත් පොත the book කිව්වොත් පොත ඒ දෙකම හරි හරි මේක වුණා පොත කියලා යාගෙන සිංහල කියන්නේ පොත a book කියන්නේ පොත එතන ලියන a book පොත The book you were pota. The book you were pota. The elephant you were aliya. An elephant you were mukhekari aliyek. Alpha na tiya. Hari a and k ani single na alpha ya. Hari. The book kya na pula? The book kya na pula? Tama kaya wala halatin. Tama na pag pag make ni sa dalatin. A and menu ata. The menu ata. Ano? මේ මේක ඉස්සරහට ආටිකල්ස් තමයි බේසික් රූල් එක. ඊට පස්සේ අපි ඉස්සරහට යනකොට ඉගෙන ගන්නවා. මේක ඉස්සරහට ආටිකල්ස් වගේම තවත් ඒ වෙනුවට ආදේශක තියෙනවා. ඒ වෙනුවට දැන් දෙමිනක විකල්ප ආදේශක තියෙනවා. හරි. මොනවාද ඒ ආදේශක? My book මගේ පොත. His book ඔහුගේ පොත. Her book ඇගේ පොත. Their books ඔවුන්ගේ පොත්. තරබ ප්ලුරල් දෙනවා. Your book ඔයාගේ පොත. ඒ වගේ දාන්න පුළුවන් නේ. එහෙනම් මොනවද මේවට කියන්නේ? Possessive adjective එකක් දාන්න පුළුවන්. IT හංගවන නාම විශේෂණයක් දාන්න පුළුවන්. මයි කියවම IT හංගවනවානේ. මගේ මට IT. ඒ වගේම මේක book කියන noun එක ඉස්සරහට දෙන්නේ. නාම පදයක් විස්තර කරනවා. එහෙනම් මේ පොත. පොත කියන නාම පදයක්. ඒ නාම පදේ විස්තර කරනවා. කාගේ පොතද කියලා. Noun එකක් විස්තර කරන නිසා නාම විශේෂණයක් adjective එකක්. එහෙනම් මේවට කියනවා IT හංගවන නාම විශේෂණ. එහෙම එකක් දාන්න පුළුවන්. ඊට අමතරව determiners කියලා තියෙන ඉස්සරහට ඒකේ මොනවද බය වෙනක වචන එක this මේ පොත that අර පොත ඔය වගේ determine එකක් පාවිච්චි කරන්න පුළුවන් දැක්ක එහෙනම් book keyword වැරදි මේ සියල්ලම හරි හරි නිකම්ම book keyword වැරදි එක්ක a book කියන්න ඕන the book කියන්න ඕන her book his book my book or this book that book ඒ වගේ කියනවා. හරි මේක සරල ක්‍රම තමයි. හැබැයි 2019 ඔලල් පේපර් එකේ මේ දැනීම තියනවාද කියලා බලලා තියෙනවා. ඔලල් වලටත් බලනවා. ඒ වගේ මේවා වරද්දලා ලිව්වොත් ලකුණුත් කපනවා. හරි. ඒදී අපි පොඩක් ලියාගමු. හරි මම ඒක ඉස්සර කරන්නම්. මේක අමතර සිංහලෙන් දෙන්නේ ඔයාලට හොඳට පැහැදිලි වෙන නිසා මේට අමතරව and the වෙනුවට my his her lenny ඒ වගේ ඉවරයක් නැහැ ඉතින් many ඒවට කියනවා possessive adjectives කියලා. ඒ කියුවේ IT හඟවන සර්වනාම. sorry IT හඟවන නාම විශේෂණ. හරි. මේට අමතරව a and the වෙනුවට my his her මගේ ඔහුගේ ඇයගේ its උගේ you ඔබගේ ඒ වගේ දන්නවනේ ඒ වගේ IT හංගවන නාම විශේෂණ possessive adjectives දාන්න පුළුවන් සහ this කියන්නේ මෙමණේ ළඟ තියෙන එක දෙයක් that අර ඈත තියෙන එක දෙයක් පොඩි කාලෙක නේද තියෙනවා this that many determiners කියන්නේ මොනවද කියලා ඔයාලා ඉස්සරහට ඉගෙන ගන්න හරි determiners ද තවත් determiners තියෙනවා මේවා determiners කියලා කියනවා ඉටර්මින් එකක් කියන්නේ නාම පදයක් ඉස්සරහට දාන්න පුළුවන් ඇඩ්ජෙක්ටිව් එකක් වගේ දෙයක්. මේ නාම පදේ මොඩිෆයි කරලා ගන්නවා. නවීකරණය කරලා ගන්නවා. එහෙනම් ඉටර්මිනස් ද යදිය හැක. හරි, ඔන්න කම්ප්ලීට් නෝට් එකක් තියෙනවා. හරි, මේක 11 වසර 12 වසර වුණත් ඔල ලෙල් වලින් දක්වත් වැඩ ගන්නවා. හරි, හරි සරලයි. ඒ වුණාට
थोड़ा कटी वरद Tell me when you have finished. You don't have to say, na. Hari sir. Hari sir. Hari sir. Hi morning kya na? Hari. Ita pasi tao ekadaya tina yaadate achipote. Ita pasi dahatune. However the same noun may belong to both categories. Hari. Mage single kya na ko? अटेम्प्ट एक में नाम पादे काउंटेबल वाके मान काउंटेबल है ना पुल्लो मगर देखिए हर मंसिल के लिए कौन देगा ना अटेम्प्ट हर बालन में हम हर हेयर इज ब्राउन मान अगे कौन दे हर हेयर को हम अगे कौन दे की वो हम इतने अगे ओल्वेटी ना कौन दे उंटबल uncountable age konne dumuru paata age konne dumuru paata is kiyanne wenawa hari metana liya ganna heya kiyana eka mass noun eka e kiyanne metindi ganan karanna beha uncountable hari eken se thamai is da ilage eka tikak epa wen udaharanayak tiyena I found mama hoya gatta
තමා කැලියක් හරියා ගන්න uncountable nouns සියල්ල ඒක වචන ලෙස සරල uncountable nouns සියල්ලම ඒක වචන ලෙස තමයි සරල මේ එකයි ඉස් දැම් ඔන්න මෙතන ඉතරයක් දාන ඇයි එහෙම කිව්වද ඒක නිසා තමයි මෙතන ඉස් දැම් වචන නොටි ලියන්න Finished? Have you finished? इधर मैं क्या ना? मेरे ताऊ पर सकती है ना? इधर मैं इलाज़ सिस्टर कराएँ ना? ताऊ चोटी पर सकती ना विनाडी पहाड़ों का आगे? वही कोड़ा कोड़ा क्या है विनाडी पहाड़ों का आगे पड़ी पर सकती ना? I will explain it next day. हरे उंटेबल ගණකන් පුළුවන් නිසා එක ගෙස් කරා හයි අද දැන් සෝම් එක හොඳට අහන් ඉන්නා මේකද ගැම ඒගොල්ලෝ ප්‍රොනවුන්ස් කරන විදිහ ගන්න සෝම් වලට වැඩගත් ඊට පස්සේ ගැම බලන්න ඒක පාවිච්චි කරලා තියෙන ග්‍රාම හරි ලස්සන සෝම් එක මයි මදර් ගැන තින්නේ හයි බලන්න हरी बहन बराना मैं चले एक्सप्लेन कराना इधर से निधा से हाँ नहीं ना यू हैव गिवन प्रेजेंट परफेक्ट टेंस हैव एक का गिवन ඉවන් කියන්නේ දීලා හැප් කියන්නේ තියෙනවා ඔයා දීලා තිනවා මී මට මයි බ්‍රෙත් මගේ හුස්ම ඒ කියන්නේ අම්මා මට මගේ හුස්ම දීලා තිනවා අම්මා මට දීලා තිනවා you have given me my strength strength කියන්නේ මොකද්ද ශක්තිය මගේ ශක්තිය දීලා තිනවා හරි අතීතේ දුන්නා ඒක ප්‍රතිඵල දැන් පේන්න තියෙනවා given me my strength now I'm strong you give me everything you given me you have carried Allah ඔයා මට දීලා තියෙන everything හැමදේම I need it මට අවශ්‍ය කරපු I need it you have shown me how you have showed me ඔයා මට පෙන්නලා තියෙනවා how to shine කොහොමද බබලන්නේ කියලා සමාජයේ වගේ you show me ඔයා මට පෙන්නනවා love ආදරය all the time හැමතිස්සෙම මගේ හදවතේ එය අම්මා අම්මා වෙන ආදරේ දැනෙනවා I feel it මට දැනෙනවා ඒක You always show me how
You always show me simple present tense. ඔයා නිතරම මට පෙන්නනවා. How to face? කොහොමද මුහුණ දෙන්නේ කියලා. Another tomorrow. තවත් හෙට දවසකට. ඒ කියන්නේ අනාගතේට. You're always by my side. ඔයා නිතරම මගේ පැත්තේ ඉන්නවා. තමගේ පැත්තේ ඉන්නවා. No one is like you. Okay, can it? No. Hari, you are the guy. Mother, we know that you are my mom. Kill it. What to do? I am not sure. I am not sure. You always know what to do. Why, Anissa? I know. Mama, I know who I am. Mama, how to kill it? Because of you, I know. Why, Anissa? Mama, I know I can. But I will not kill it. Because of you, I know I can do anything. Do anything. What are they asking? No, Mama. අවශ්‍ය කරා I don't have the words මගලඟ වචන නැහැ to say පවසන්න but I'm thankful every day මම හැමදාම ස්තුතිවන්ත වෙනවා that God has blessed me with you ඔයත් එක්ක ඉන්න මට දෙවියෝ ආශිර්වාද කරලා තියෙනවා මෙතන God කියවම ක්‍රිස්තියානි නාම විතර නෙමෙයි අපේ අපි තදන් දෙවරු ඉන්නවා එහෙම අදහස් ගන්න පුළුවන්. හරි. තව එක සින්දුව මම ඉරන් දෙවි වගේ තියෙන්නේ. තර වෙනනම්. මම ඒක දෙරුම් ගන්න පුළුවන් කිව්වා. Without your love. ඒ කියන්නේ අම්මගේ ආදරේ නැතුව where would I be? මම කොහේ ඉන්න පුළුවන්ද? අතීතේ. අන්තිමයට මයි කියලා කියන්නේ නැහැ. මයි එක නෙමෙයි මයින් කියලා කියන්නේ. වචන වලට කියන්න වැඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ වචන වලින් කියන ප්‍රමාණය වචන වලින් කිව හැකි ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක්. I am grown in on a past participle වල දාන්න එක තායිලන්ත සිද්දුවක් පොඩක් එතන ගාම වැරදි. I give you මම ආසයි දෙන්න what you gave to me. ඔයා මට දුන්න දේ. You gave කියන්නේ ඔයා දුන්න to me මට what you gave to me. ඔයා මට දුන්න දේ. ඉතින් අද නතර කරමු. අද දැන් පාඩම් කරගන්න. අයිබෝන් පුසන්නයි.